අයිබෝන් ගොඩ දවසින් ඔයාලට වීඩියෝ එකක් ගේන්නත් බැරි වුණ හින්දා අද ගෙනාවා වීඩියෝ එකක්. අද හදලා තියෙනවා පාට දෙක එකම ගෙදරට යන ලස්සන සෝෆා සෙට් දෙකක්. බලමුද පොඩි රවුමක් ගිහිල්ලා. ඔන් ඈ අපි යමු. ඔහෝ. ලස්සන සෝෆා සෙට් දෙකක් තියෙනවා. මේ තියෙන ළමයි කස්ටමර් වටේට බ්ලැක් එකෙන් ඉල්ලලා මැද රෙක්සින් තිබ්බ ටික අයින් කරලා එයාට ග්‍රීන් කලර් එකක් ඕනේ කිව්වා. ඒ කස්ටමර්ගේම අනිත් සෙට් එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ නිල් පාටින්. ඒ සම්පූර්ණ සෙට් එකම නිල් පාට ෆැබ්‍රික් එකකින් තමයි කරලා තියෙන්නේ. මේක නම් මාර ලස්සනයි ඒ සෙට් එක. කළු පාට එකත් ලස්සනයි. දෙකම ඉතින් එකම ගෙදරට ගියපුවාම ලස්සනට තියෙයි ඒ සෝෆා සෙට් දෙකම. බලන්න ඔය සෝෆා සෙට් දෙක කොහොමද කියලා. ලස්සනයි නේද ඒක? ඉතින් ඔයාලටත් අපෙන් සෝෆා රිපෙයාර් කරගන්න පුළුවන්. එතකොට අපේ සෝෆා රිපෙයාර් කරගන්නවා නම් කුරුණෑගල කරගන්න පුළුවන්. කුරුණෑගල, කෑගල්ල, මාවනැල්ල, නුවර, මාතලේ, රත්නපුරේ යන පැති වලින් ඔයාලට අපේ සෝෆා රිපෙයාර් කරගැනීමේ හැකියාව තියෙනවා. අපේ නම්බර් එක දාලා තියන්නම්. ඒකට කතා කරන්න. ඔයාලා අපිට ෆොටෝස් එවන්න ඒ නම්බර් එකට ෆොටෝස් ටික බලලා ඔයාලට අපි ගණන් කියන්නම්. මේවට යන ගණන් අහන්න එපා. මොකද එතකොට එයාලගේ සෝෆා එකේ තිබ්බ වැඩත් එක්ක තමයි මිල ගණන් කියලා තියෙන්නේ. ඔයාලගේ ෆොටෝස් ටික අපිට එවන්න. අපි ඒ ටික බලලා ඉස්සරහට ගණන් කියන්නම්. එහෙනම් ගුඩ් බයි හැමෝටම ජය වේවා.